අපි බැලිය යුත්තේ මේ ඉලක්ක කරා සියලු දෙනාගේ ඒකාබද්ධ වැඩපිළිවෙලක් නිර්මාණය කිරීමයි. අපි කවුරුත් පිළිගන්න අර්බුදය බරපතලම අර්බුදයක් කියලා. මේ අර්බුදයෙන් ගොඩ එන්නට පුළුවන් මාර්ගයට ජාත්‍යන්තරව තිබෙන සාකච්ඡාවල් සාර්ථක වීමෙන් පවතිනවා. ඉතාම සතුටුදායක තත්වයක පවතිනවා. මේ ඇති වී තිබෙන විශ්වාසය මත යළිත් රටත් ආර්ථිකයත් ගොඩනැගීම සඳහා වූ කාර්යභාරයට එක් වී කටයුතු කරමු. රජයේ ආයතනයන් ප්‍රතිවිරුද්ධගත කිරීම සම්බන්ධව මත අර්ථ නිරූපණය කරනවා. සියලු දේ පුද්ගලිකකරණයට පරිවර්තනය වෙනවා. ලාභයට පරිවර්තනය කර ගැනීමට හැකි ආයතන ගැන අනුගමනය කරන්නට තිබෙන ප්‍රතිපත්ති දිහා අපි බලන්නට ඕනේ. එහෙම බලලා තියෙනවා කලින්. ඒ නිසා ආණ්ඩුව විරුද්ධ පක්ෂයත් එවන නිර්මාණශීලී වැඩසටහන් සඳහා අලුත් මොඩලයන් පාවිච්චි කරන්න වෙනවා. නැතු මේ අලාභය භාණ්ඩාගාරයට ගෙවමින් සිටින්නට බැරි අර්බුදයකට අපි ගමන් කරති වේ.